සුබ දවසක් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ට්‍රේඩින් වලට එන ගොඩක් කට්ටිය ලොස් වෙන්න බලපාන හේතු කිහිපයක් ගැන. පොඩි වීඩියෝ එකක්. ඇත්තටම ගොඩක් කට්ටිය ප්‍රධාන වශයෙන්ම ලොස් වෙන්නේ තමන් ටාගට් එකක් තියාගෙන මේ ක්‍රිප්ටෝකරන්සි ෆීල්ඩ් එකට ආවම. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මාසෙකට ඩොලර් 1000ක් හොයන්න නැත්නම් මාසෙන් කෝටිපතියෙක් වෙන්න අන්න ඒ වගේ ටාගට් තියාගෙන මේ ක්‍රිප්ටෝකරන්සි ෆීල්ඩ් එකට එන කට්ටිය ගොඩක් දෙනෙක් ලොස් වෙනවා. ඉතින් ඔයාලා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් කරන්න ඕන ප්‍රධාන වශයෙන්ම මේ වගේ ටාගට් එකක් තියාගෙන නෙමෙයි. ඔයාලා ජොබ් එකක් කරන ගමන් හෝ ඔයා වෙන ෆීල්ඩ් එකක වැඩ කරන ගමන් ඔයාලට පාර්ට් ටයිම් විදිහට මේ වැඩේ කරන් යන්න පුළුවන්. ඔයාලට ලොකු කැපිටල් එකක් තියෙනවා නම් ෆුල් ටයිම් ට්‍රේඩින් වලට එන්නත් පුළුවන්. හැබැයි අලුතෙන් එන කට්ටිය කරන ගොඩක්ම වැරද්ද තමයි මේ විදියට ටාගට් තියාගෙන මාසෙට මෙච්චරක් වුණා දවසට අනිවාර්යෙන් මෙච්චරක් වුණා කියලා හිතාගෙන මේ ට්‍රේඩින් වලට එන එක. ඉතින් එහෙම ආවම ගොඩක් කට්ටිය කරන්නේ යන්නේ ලෙවරේජ් ට්‍රේඩ් කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ෆියුචර් ට්‍රේඩින්. ෆියුචර් ට්‍රේඩින් කරනකොට ගොඩක් කට්ටිය ෆියුචර්ස් වලින් ලොස් වෙනවා. ඉතින් අලුතෙන් එන කට්ටියනේ මම කොහොමවත් ෆියුචර් ට්‍රේඩින් රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාලා පුළුවන් තරම් ස්පොට් එකේ ප්ලේ කරන්න ෆියුචර් වලට යන්න එපා. ඉතින් මෙන්න මේ ෆියුචර් ට්‍රේඩින් වලට යන හින්දා තමයි ප්‍රධාන වශයෙන්ම ගොඩක් කට්ටිය ලොස් වෙන්නේ. ඊට අමතරව Taman ටාගට් එකක් තියාගෙන ට්‍රේඩින් කරන්නේ නේ. ඒ කියන්නේ ටාගට් එකක් කියන්නේ තමන්ගේ ඩ්‍රීම් එකක් නෙවෙයි. මාසෙට මෙච්චරක් හොයනවා, මාසෙට ඩොලර් 500ක් හොයනවා, 1000ක් හොයනවා. අන්න ඒ වගේ ටාගට් එකක් තියාගෙන එන කට්ටිය තමයි ගොඩක්ම මේ ලොස් වෙන්නේ. හරි. ඊළඟට ගොඩක් දෙනෙක් මේ ට්‍රේඩින් වලින් ලොස් වෙන්න බලපාන හේතුවක් තමයි ස්ටොප් ලොස් යූස් කරන්නේ නැති එක. අපි කොච්චර කිව්වත් ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් කරන අලුතෙන් එන ගොඩක් කට්ටිය ස්ටොප් ලොස් එකක් දාන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ගේ ලික්විඩේෂන් ඒරියා ගැන අවබෝධිකුත් නැහැ මේ අලුතෙන් එන කට්ටියට. යාලා ලෙවරේජ් කරලා ට්‍රේඩ් දානවා. ඒක තමන්ගේ ලික්විඩේට් එක කොහෙද තින්නේ ඒක මැනේජ් කරගන්නේ කොහොමද? ඒ දේවල් ගැන අවබෝධිකුත් නැහැ. එතකොට ඒගොල්ලෝ ස්ටොප් ලොස් එකක් දාන්නෙත් නැහැ. ගොඩක් දුරට ඒගොල්ලන්ව ලික්විඩේට් වෙනවා. ඉතින් ඔන්න ඔය හේතුව හින්දා තමයි ගොඩක් තව පිරිසක් මේ ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වලට ඇවිල්ලා ලොස් වෙන්නේ. ඊළඟ දේ තමයි ඔයාලා පොඩි ටයිම් ෆ්‍රේම් වල පොඩිම ටයිම් ෆ්‍රේම් වල මේ අලුතෙන් එන කට්ටිය කරන වැරද්දක් විනාඩි 5 වගේ ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන්න හදනවා. ඉතින් මේ විනාඩි 5 වගේ ටයිම් ෆ්‍රේම් ගත්තාම අපිට chart pattern බලලා ට්‍රේඩ් කරන්න පුළුවන් ටයිම් ෆ්‍රේම් නෙවෙයි. ගොඩක්ම එහෙට මෙහෙට ඉක්මනට මූව් වෙනවා. ඉතින් මේ chart pattern වලට වැඩ කරනවා කියන එකවත් අපිට බලන්න බෑ මේ විනාඩි 5 වගේ ටයිම් ෆ්‍රේම් වල. සමහර වෙලාවට chart pattern වැඩ කරනවා. නමුත් මේ ටයිම් ෆ්‍රේම් වල තියෙන ඇකියුරන්සි එක ගොඩක්ම අඩුයි. ඉතින් අපි ප්‍රධාන වශයෙන්ම ටාගට් කරනවා ට්‍රේඩින් වලට ආවට පස්සේ higher time frame analyze කරන. ඒ කියන්නේ daily 4 hour වගේ time frame analyze කරලා අපේ trade එක ගන්න. ඉතින් 50 minute time frame එකත් ටිකක් හොඳයි scalping trading වලට. ඒත් අපි daily වගේ time frame එකක් analyze කරලා තමයි මේ වගේ පොඩි time frame එකක වුණත් trade එකක් ගන්න ඕන. ඒ කියන්නේ අපි විනාඩිය දෙකේ time frame analyze කරලා පොඩක්වත් trade වලට යන්න නරකයි. ඊළඟට තව ගොඩක් කට්ටිය මේකෙන් ලොස් කරගන්න ප්‍රධානම හේතුවක් තමයි යාලා හරියට යාලගේ මනි මැනේජ්මන්ට් එක කරන්නේ. තමන්ගේ ෆුල් කැපිටල් එකම ට්‍රේඩ් එකකට දානවා. ඉතින් එහෙම කරාමත් ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් වලට ඇවිල්ලා ලොස් වෙනවා. ඉතින් ඔයාලා කවදක්වත් ඔයාලගේ ෆුල් කැපිටල් එකම ට්‍රේඩ් එකකට දාන්න එපා. හේතුව ඔයාලට දැන් එක ට්‍රේඩ් එකක් ලොස් එකක යන මේකෙමු. ඔයාලට ඊට පස්සේ ආයි ට්‍රේඩ් එකක් ගන්න බෑ. අනිත් එක ඔයාලගේ කැපිටල් එකෙන් විශාල ප්‍රමාණයක් මේ ට්‍රේඩ් එකට දාලා තියෙන්නේ සම්පූර්ණ මුදලම. එතකොට ඔයාලට ලොකු ලොස් එකක් යනවා. මම සාමාන්‍යයෙන් යූස් කරන්නේ මගේ කැපිටල් එකෙන් 5% වගේ තමයි මගේ ට්‍රේඩින් වලට පාවිච්චි කරන්නේ. ඉතින් එතෙන්දි මට ගැටලුවක් වෙන්නේ නැහැ. මම මොකද 5%යි මගේ ට්‍රේඩින් වලට යූස් කරන්නේ. ඉතුරු මුදල මගේ account එකේ තියෙනවා USDT විදියට. ඉතින් ඔයාලා හැමතිස්සෙම ඔයාලා කැපිටල් එකෙන් 5% හෝ ඊට අඩු ප්‍රමාණයක් ඔයාලගේ ට්‍රේඩින් වලට යොදා ගන්න. ටෝටල් කැපිටල් එකම දාලා ට්‍රේඩ් කරන්න යන්න එපා. එහෙම ට්‍රේඩ් කරන්න ගියාම ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් වලින් ලොස් වෙනවා. ඊළඟට ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් ලොස් කරගන්න හේතුව තමයි ඔයාලා දකින්න පැත්තට ට්‍රේඩ් එක දාන්න යනවා. කියන්නේ
ඔයාලා green candle එකක් දැක්කොත් up එක trade එක දානවා. red candle එකක් දැක්කොත් down එක trade එකක් දානවා. එහෙම trading කරන්න බෑ. ඔයාලා හරියට chart analyze කියන එක ඉගෙනගෙන ඔයාලා මේ market එක ගැන හොඳ අවබෝධයක් ඇතුව ඔයාලා trading කියන එක පටන් ගන්න. එහෙම නැතුව ඔයාලා futures වලට නම් කිසිසේත්ම එන්න එපා. spot එකේ trade කාර්ය ගැටලුවක් නැහැ. spot එකේ අපි කරන්නේ investment එකක්නේ. අපි හොඳ තැන් බලලා invest කරනවා හොඳ project වලට. ඊට පස්සේ අපි return එකක් ගන්නවා. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි futures වලදී ඔයාලා දකින්න පැත්තට trade කරන්න යන්න එපා. එහෙම කරන්න ගිල්ලත් ගොඩක් කට්ටිය loss කර ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ trading කරන්න ඔයගොල්ලන්ගේ සල්ලි වෙන්නේ ඉතින් ඔයාලට දාන මුදල් නැතුනොත් ඉතින් ඒක ඔයාලට තමයි පාඩු වෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලගේ සල්ලි ටික පරිස්සම් කරගෙන මේ ට්‍රේඩින් කෙනෙක් කරන්න. අනිත් එක ඔයාලා මේකට මුදල් දානකොට ඔයාලට වැඩක් නැහැ කියලා හිතන මුදලක් විතරක් මේකට දාලා ට්‍රේඩ් කරන්න. ඔයාලගේ බැංකු account වල තියෙන සල්ලි ඔක්කොම එහෙම දාලා මේක ට්‍රේඩ් කරන්න යන්න එපා. ඉතින් ඔන්න ඔය වගේ හේතු හින්දා තමයි ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් වලට ඇවිල්ලා loss වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කරන්න යන්න එපා. ඔය වගේ දේවල් කරොත් තමයි ඉතින් ඇත්තටම loss වෙන්නේ. ඔයාලා හරියට මේ ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගෙන ඔයාලගේ ගමන ගියොත් ඇත්තටම මේ ට්‍රේඩින් හරහා මුදලක් ඔයාලට උපය ගන්න පුළුවන්. හරි ඔන්න ඔය දේවල් ටික තමයි මට මේ වීඩියෝෙන් කතා කරන්න ඕනේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ජය වේවා.